जय सह पराजय दिखम इकले सबारगम ओ इधर सिद्धि पैतृ आप क्रीडा कर सुपर ट्वेल्व वटे देवी तरग दिंग वस्तु कंड तरग अवासन दिदीर भी पराजय पत्न थिंग मगर क्षमता मत किन वाके पैरदुर गवांग अपीट बाइन काटिया किन नो थिंग एक काटिया मत पटंग करके ना अपीट हम तरम बाइन आई थिंग रसुंट बाइन वरिंदुट बाइन प्रतुंट बाइन मे हेमोट में बाइन पटंग रहा अभी बाल हूँ मैं तरगे मनोत अपीट वैरदुने के लिए हेमता मत किन वाके अभी टॉक्सिक फैंस अवे नेतु कंस्ट्रक्टिव फैंस अवे नॉलेजबल फैंस अवे नोनी अंडरस्टैंड करो मनोद अपीट वैरदुने अपीट हदागन तीन ये मनोद अपीट हदागन तीन के थिंग मम्मी की ने वत्त समर काटिया एक नती वे पुलवांग एक अदाल नह मम क्रिकेट फैन के जर्नलिस्ट के तीरता है मे पॉइंट्स टेक क्या थिंग टेक इट ऑल लीव इट वाट कमती रंग एक उलूट दागन हेमत नेता मित्र मैं कमेंट कर लनी हरी अभी कदा करते हैं मुनि मम्मी पंद्रह बाहर दिन अभी दाना मे पिचक गुडाकम पेस फ्रेंडली पिचक कऊ पर्थल ग्रीन ट्रक तीन गुडाकम पेस करता मे पिचक उर्वरा दिए अभी कथा करते हैं अभी हम आरंभ बागन पैतुम निस्संग धनंजय डी सिल्वा मुकदा इपनिंग कटुलाक दवियाना कुशल मेडिस हम फॉर्म मेकिंग हिटिया नमूत आवासन विधेयर कुशल मेडिस दवियानवा इतम इकमनिंग थिंग ओह इकमनिंग दवी गया पास से अभी देखा मे ट्रक बाउंस ट्रक आती मेके पहार वाल एल करने का लेसी नह अभी कथा करते हैं मुलिम अभी करोनी फर्स्ट हाफ एन अवर पलवीन पंद्वार इतना फर्स्ट हाफ एन अवर को पलवीन पंद्वार पा हाँ मे पा हाँ मोद अक्यूमुलेट करो विकेट के इनोनी फ्रांस कोमर स्ट्राइक के रोटेट कर बलो लेसी नह मे पिछे मुनिम बैट कर अभी देख कुशल मेडिस आउट पच्चीस विधेयर दिन बाहर अकेले गया तानी उड़ गई या देवी गया दीट पास से धनंजय डी सिल्वा पैतुम निस्संग हों इमा क्रीडा करा मे दिन्नम कुमारी रन्स अपने लबा दुन्ना पैतुम लकुन हतलिया लकुन पंदु हतलिस पाह की गुडक की हुआ मे इनिम स्लो की अला नमूत एक हेतु मम की हुआ अरे फर्स्ट हाफ एन अवर अलू पिछे का फर्स्ट हाफ एन अवर बैट करने के लेसिने बोले गुडक स्विंग ना हों पेस सेकिंग ऑस्ट्रेलियन पंदियो अन्ना पंदिया वे कुला गिदर है कौन एक्सपीरियंस है तीना मे पिछे सोल पंदिया वाला एट बस अभी कथा करो तेम चरित असलांका आवाट पास चरित असलांका पीटीएट एन एने मे पिछे का गुडाक हों हेतुनाट पास थी कल्लू दिखा गियार पास दुलसिन पंदुआर पैतुनिशंक सवान चलित असलांक बैट करा नहीं थी ए वेलावेदी गुडाक कर पिछे का ना तायर हों तक अहिल बैट्समैन लट रन स्कोकर पुलांग दी बस अभी देख ओह फ्रीली बाहर वाले एल करना अनमूत नवतत मैद पेली तम अपीट पुट असार्थ कुने दसुन शानक बालू राजपक्ष दिन्नम लुक पहार लोटे अन्न गत्ता वाणी दूते वागे लुक पहार लोटे अनेक अमार मेके क्लीन स्ट्रेट बैट करना लेसी थिंग हर हट गादी कुटक अमार बउंस का तेक मेक कुटक अमार पिछड़ा थिंक मेगोलो लुक पहार लोटे अन्न गत्ता इतनी मंगता पोड़ी अद वैटी मक कड़ा वैटी मक अति थिंक हों अवसान करा चरित असलंग सह चामिक हों अवसान कपटे लबा दुना हों मोमेंटम मेहिं तम अभी गे लकुन कसी पनस हता हर इलांग अभी कथा करते हैं पंदु आई मऊ अभी हों आरंभ करा मेक पेस फ्रेंडली विकेट का अभी हों आरंभ करा नमु बिंड फेनांडो पंदुआ रेकॉर्ड कंप्लीट कर बेरूना पंदु पहाई दैम पलिन पंदुआ इट पास आऊ इंजला गया इतनी अपीट ता पंदुआर तुनाक नैति वेनवा मेक पेस फ्रेंडली विकेट कौ फास्ट बोल के ताव पंदुआ तुनाक नती नौकियाँ इक गुडाक लुक पाड़वा मुखद अभी देख लहिर कुमार गैस मैन पंदेव विधिय इतना मत हों पंदेवा एरन फिंच मे मंगर की हुआ पैतुम निस्संकट बाइन कट्टिया बोड मेगा हितानी एरन फिंच मे क्रीडाकरा तवांगे राटे तवांग दान कंडीशन बोले बउंस दाल नह हूट मुखद अहूमेवट हुला नमूत लखनऊ तीस पंद हतरी देखें लबागत्ते स्ट्राइक रेट हूं पैतुम ईट वाड़ा हों बैट करा ओके स्ट्राइक रेट असू वटाए अपीट अकिया क्लबना एर फिंच कंटेन करा मत हों लहर कुमार पंदे अभी देख अवासर दीर स्टंप इसमें समार होंगे मैचअप का यूज करा मंगर खाली की हुआ प्रीव्यू करा दी महेश तीक्षण सह एरन फिंच बैट का महेश तीक्षण दाने कदा पंद पड़ना इतर फेस के हतलना हूँ बागे तीन अनेक ओह स्ट्रगल करना स्पीन कटे ये मैचअप अभी हो हर एटम करा अभी तीन गिन दम महेश तीक्षण इतम तुंदर ओह पंदे अन्य आप स्ट्रेंथ स्पिनर्स मेक आप स्ट्रेंथ अभी करे आप स्ट्रेंथ गिये अभी कथा करते हैं पोडी दया
මෙතන මිස් වෙන්නේ නැතිද සුන්ට මොකද ඒකත් ඒකත් තමන්ගේ අර ඒ වෙලාවේ තියෙන මෙන්ටල් කන්ඩිෂන් එක ප්‍රෙෂර් එකත් එක්ක තමයි ඔහුට මේ දේ වෙන්නේ නැත්තේ මොකද ග්ලෙන් මැක්ස්වෙල් මාකස් ස්ටයිනර්ස් කියලා කියන්නේ ලෝකයේ ඉන්න ස්පිනර්ස්ලාට ගහන හොඳම පිතිකරුවන් දෙදෙනෙක් ඒ පිතිකරුවන් දෙදෙනා පිතිකරන යෙදෙද්දි අපි ගිනාවේ අපේ හොඳම බෝලර් වනිදු හසරංග නමුත් වනිදුගේ දවස නෙමෙයි ඒක මෙහෙම දේවල් වෙනවා චැම්පියන්ස්ලා ඇද වැටෙනවා ඊළඟ මැච් එකේදී පන්දෝර හතරක් ලකුණු 10ක් විතර දාලා කඩු දෙකක් දවා ගන්න පුළුවන් නමුත් මේ ඔහුගේ දවස නෙමෙයි ඒක පළවෙනි පන්දෝර දාද්දිම අපිට තේරුණා මොකද මිචෙල් මාෂ් කිව්වා වගේම ප්‍රෙස් කොන්ෆරන්ස් එකේදී ඔහු කිව්වා අපි එන්නේ වනිදුට ඇටෑක් කරන්න අපි කරන්නේ වනිදුට ඇටෑක් කරන ගතිය ඒ දේ ඒගොල්ලෝ පළවෙනි පන්දුවේ ඉඳන්ම කරා වනිදු දව පළවෙනි පන්දුවේ ඉඳන්ම ඇටෑක් කරපු එක තමයි කරේ ඉතින් එතනින් මම එතන තරගය පොඩ්ඩක් අනිත් පැත්තට ගියා මොකද අපි පළවෙනි පන්දුවර 7ේදී ලකුණු 37යි ලබා දුන්නේ පවර් ප්ලේ එකේදී කිසිම බවුන්ඩරි එකක් දුන්නේ නැහැ විශිෂ්ට විදියට ලහිරු කුමාර මහේෂ් තීක්ෂණ පන්දු යවුවා මෙතන මන් දකින විදිහට අපිට මිස් වෙච්ච දෙතර මාර්ක් වගේ මැච් අප් එක ස්ටයිනස් මැක්සල් පිටිකරන යෙදෙද්දි අපිට ෆාස්ට් බෝලර් කෙනෙක් දාන්න තිබ්බ හැබැයි අපිට ෆාස්ට් බෝලින් ඔප්ෂන් එකක් අතර නැති වෙලා තිබ්බා චාමකී තාමස් වර පන්දු යවුවා අපිට එක ෆාස්ට් බෝල් ඔප්ෂන් එකක් නැති වෙලා තිබ්බ ඉතින් ඒ වෙලාවට දසුන්ඩ කරන් තිබ්බේ දසුන් අර අන්තිම හරියද පන්දු වාරයක් දාන්න නැතුව මැද හරියදී ඇවිල්ලා පන්දු වාරයක් දාන්න මැක්සල් වගේ පිටිකරන යෙදෙද්දි මොකද මැක්සල් පොඩ්ඩක් ෂෝට් බෝල් එකට පොඩ්ඩක් ෆේල් වෙනවා ඉතින් ඒ දේ වුණා අපි දැක්කා ඕල් කරු පහරත් හරියට ටයිම් උන්නේ නැහැ ඉතින් මේක මුලින්දම මැක්සල් ෂෝට් බෝල් ටිකක් දාගෙන අපි හිටියා නම් මෙතන ඔහුට ප්‍රෙෂර් එක එනවා නමුත් අපි කරේ ඔහු කැමතිම පන්දු යවන්නම් ව ස්විනර්ස් ලව ගෙනහලා දැම්මෙව ඉතින් මේතන දසුන්ට වයින් අප් බෑ මොකද දසුන් යන්නේ නැත්තේ තමන්ගේ ගට් ෆීලිං එකත් එක්ක මොකද ගට් ෆීලිං එකට අනුව වනිදු හසරංග තමයි තමන්ගේ හොඳම පන්දු යවන්නේ තමන්ගේ හොඳම පන්දු යවන්නව ඔවුන්ගේ හොඳම පිතිකරුවන්ට තමයි දාන්න ඕනේ ඉතින් ඒ දේ ඔහු කරා නමුත් ඕස්ට්‍රේලියා මයින්ඩ් සෙට් එක ඇටිටියුඩ් එක තිබ්බේ වනිදුට ඇටෑක් කරනවා කියන එක ඉතින් මෙතන අපිට වරිඳුර බයින්න බෑ මොකද ඕනකමින් කැලේ පන්දු දාන්නේ නැහැ ඕනකමින් ගහපන් කියලා දාන්නේ නැහැ ඔහු ඔහුගේ ප්‍රමිතිය කරා නමුත් ඒ ඔහුගේ දවසරෙම ඉතින් දසුන්ටත් අපිට බයින්න බෑ කැප්ටන්සි බ්ලන්ඩ් එකක් කියලා මොකද ඔහුට රිසෝර්සස් තිබ්බේ නැහැ ඔහුට කලමනාකරණය කරන්න හරියට රිසෝර්සස් තිබ්බේ නැහැ මොකද බිඳුර ගියකින් ගොඩක් ලොකු පාඩුවක් වුණා ඉතින් ඔහු කරේ ඒ මොහොතේ ඔහුට කරන්න හිතුණු හොඳම දේ ඒ තමයි තමයි හොඳම පන්දු යවන්නව දාපෙක ඉතින් අර මම කියනවා වගේ දසුන්ට පොඩ්ඩක් හිතුණා දසුන්ට පොඩක් තිබුණා ඔහුව පොඩ්ඩක් කලින් පන්දු යවන්න ගේන්න මොකද මේ කන්ඩිෂන්ස් ඇසස් කළා මොකද ඔහු ෆාස්ට් බෝලර් කෙනෙක් ඉතින් අපිට ෆාස්ට් බෝලර්ස් බින්දුර නැති වුණත් බින්දුර ඉන්ජර්ඩ් වුණත් අපිට ලහිරු ඉන්නවා චාමෙක ඉන්නවා දසුන් ඉන්නවා දසුන්ට වැඩිපුර පාවිච්චි කරන්න තිබ්බ නමුත් අපි අර ගියේ අපේ ස්ට්‍රෙන්ත් එකත් එක්ක මොකද මහේෂ් තීක්ෂණ ඉතාමත් හොඳ පන්දුවා ඔහුගේ පළවෙනි පන්දුවා දෙකට ලකුණු 2යි 3යි ලබා දුන්නේ ඉතින් ඒකත් එක්ක අදට ආවා මහේෂ් මෙච්චර හොඳ පන්දුවා නම් වනිදුරත් මෙහෙම කරන්න පුළුවන් කියන එක ඔළුවට එන්නේ නැති ඉතින් ඒක තමයි වනිදුව එතනට පන්දුවා ගන්න දැම්මේ ඉතින් පැතුම්ට බලන්නට කියන්න තියෙන්නේ පතුම් අමාරු වෙලාවක තමයි බැට් කරේ ෆස්ට් හාෆ් ඇන් අවර් එකේ හොඳට නෙගෝෂියේට් කරා හොඳ අඩිතාලමක් ගොඩ නැගුවා පැතුම්ගේ ඉනිං එක ස්ලෝ නම් බලන්න ඕනේ ෆින්ස් ගිරින් එක කොච්චර ස්ලෝද කියලා ඒක චේස් කරාද ඉනිං එක පේස් කරාද කියන එක අදාළ නැහැ අපි දැක කොච්චර ඔහු ස්ට්‍රගල් කරාද කියලා ඉතින් ඒ ඉනිං එක වනිදුර බාන කට්ටියට කියන්න තියෙන්නේ පන්දු යවන්නේ ඕනකමින් කැලේ පන්දු දාන්න නැහැ මේ චැම්පියන් කෙනෙක් අනිවාර්යයෙන්ම ඊළඟ මැච් එකේදී රයිස් අප් වෙයි ඒ ඔහුගේ දවස නෙවෙයි ඉතින් ඕනෑම කෙනෙකුට තියෙනවා මේක අපි දැකලා විරාට් කෝලි බින්දු වලට යනවා ඊට පස්සේ 100ක් ගහන ඉතින් ඒ තමන්ගේ දවසේදී තමන් කරන හැම දෙයක්ම හරියනවා මේක තමන්ගේ දවස නෙමෙයි ඒකම බින්දුරගේ ඉන්ජරි එක ගොඩක් බලපෑවා මොකද දසුන්ට ඔප්ෂන්ස් තිබ්බේ නැහැ දසුන් අසරණ වුණා ඒ වෙලාවේදී නායකෙක් විදිහට උඩ කරන්න දෙයක් තිබ්බේ නැහැ මොකද බින්දුරගේ පන්දු වාර ටික අඩු වෙච්ච ඉන්නේ ඉතින් අර කන්ස්ට්‍රක්ටර් ලියුල කියනවා නම් දසුන්ට තිබ්බා පොඩ්ඩක් ඔහුව බෝල් කරවන්න උඩින් මිඩල් ඕවර්ස් වල ඔහුව බෝල් කරවන්න අන්තිම වෙනකන් තියාගින්න නැතුව මොකද තමන්ට පුළුවන් ඒ දේ කරන්න ඒකම මම අර කිව්වා වගේ පොඩි මැච් අප් එකක් අපිට මිස් වුණා ඔවුන්ගේ ඉන්න හොඳම ස්පින් එකට ගහන පිටිකරුවන් දෙදෙනාට අපි ස්පින් එකම ලබා දුන්නා. ඉතින් මාගස් ස්ටයිනර්ස් අවුට් ඔෆ් ද සිලබස් මේ වගේ ඉනිමක් ක්‍රීඩා කරාම කරන්න දෙයක් නැහැ. ලකුණු 59 පන්දු 18කින් වර්ල්ඩ් කප් එක සෙකන්ඩ් ෆාස්ටස් 50 එක ඉතින් කරන්න දෙයක් නැහැ. මේ වගේ දේවල් වෙනවා. අපේ net run rate එක ඔස්ට්‍රේලියාට වඩා අඩු නැහැ තහමත් හොඳ මට්ටමක තියෙනවා. ඉතින් අයර්ලන්තය වගේ කණ්ඩායමක් ඉංග්‍රන්තය වගේ පරාජයට පත් කරොත් එහෙම ගොඩක් හොඳයි ඒක අපේ පැත්තෙන්. හැබැයි අපි කරන්න තියෙන්නේ සිම්පල් දැක් ඉතිරි තරග තුරුම ජයග්‍රහණය කරන්න කොහොම හරි තුරුම ජයග්‍රහණය කරන්න. ඉතින් මේ ඉන්ජරිස් වලට වෙන හේතුව ගැනත් මම කලින් වීඩියෝ එකක් කරලා කිව්වා. ඒක ලින්ක් එකත් මම දාලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ. මම මෙතන මේ කියන්න යන්නේ නැහැ නැවතත් ඉන්ජරිස් ඇයි මෙච්චර වෙන්නේ කියන එක. නමුත් පොඩි සොලියුෂන් එකක් මම අර කලින් කිව්වා වගේ අනේ නුවර එළිය හරි ගුරුතලාවේ හරි දියතලාවේ හරි මොකක් හරි කරලා ග්‍රවුන්ඩ් එකක් හදන්න මෙච්චර අපිට සල්ලි තියෙනවා නම් අපේ ඔක්කොම ග්‍රවුන්ඩ්ස් තියෙන්නේ අර හොට් පැතිවල කලම්බෝ කැන්ඩි දඹුල්ල මේ හැමතැනම තියෙන්නේ
හොට් කන්ඩිෂන්ස් ඉතින් අනේ මොකක් හරි කරලා නුවර එළිය ගුරුතලාව දියතලාව හයි පර්ෆෝමන්ස් සෙන්ටර් එකක් හරි ග්‍රවුන්ඩ් එකක් හරි අපිට හදන්න පුළුවන් නම් අපිට මේ පොඩ්ඩක් හරි මේ ඉන්ජරිස් කන්ටේන් කරගන්න පුළුවන් මොකද අපේ ෆාස්ට් බෝලර්ස් ඉන්ජ වෙනවා කියන්නේ මේ වගේ කන්ඩිෂන්ස් වල ඒක ගොඩක් අපිට බලපාන ඉතින් මම අර ආයමත් කියන්නේ කාටවත් බයින්න එපා අපි කන්ස්ට්‍රක්ටිව්ලි හිතමු මොකද්ද උනේ කියලා එහෙම නැත්නම් ප්ලේයර්ස් වල බැනමන යන්න එපා ටොක්සික් ෆෑන්ස් වෙන්න එපා අපි අන්ඩර්ස්ටෑන්ඩ් කරමු ගේම් එක අපි කොහොම හරි ඊළඟ තරගයක ජයග්‍රහණය කරමු अभी मेती वैद्य कुमारी हदागन यमु इस अनिवार्यम इधर जयग्रहण कल कुमारी सेमीफाइनल यमु।